ලක්ෂාන්.com YouTube channel එකට අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ මොඩ් WhatsApp වල වගේම normal WhatsApp එකෙත් ඔයාගේ WhatsApp එකේ ඉන්න අනිත් අයට ඔයා online ඉන්නවා කියලා දැනගන්න බැරි වෙන්න online hide කරන ආකාරය පිළිබඳව. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මේ වීඩියෝ එකේදී මගේ normal WhatsApp එක වගේම මගේ business WhatsApp account එකක් භාවිත කරනවා. මම මේකේදී business WhatsApp එක භාවිත කරනවාට online හරියටම hide වෙනවා කියලා තහවුරු කරලා පෙන්නන්න. එහෙනම් ඔයා දැන් ඔයාගේ WhatsApp එක open කරගන්න. ඔයාට දැන් WhatsApp එක open කරගත්තට පස්සේ මේ විදිහට දකුණු පැත්ත උඩම තිත් තුනක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේ තිත් තුන touch කරන්න. ඊට පස්සේ ඔයා මෙතන setting කියන එකට යන්න. දැන් ඔයාට මගේ DP එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් මම මෙතනින් බෑක් වෙලා ගිහින් මගේ business WhatsApp එකේ මගේ contact එක open කරලා පෙන්නන්නම්. ඔයාට දැන් මේකෙත් මගේ DP එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට දැන් මම online ඉන්නවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාට හොඳටම තහවුරුයි මේ WhatsApp contact දෙකම මගේ කියලා. දැන් මම මගේ normal WhatsApp එකට යනවා. දැන් ඔයා මෙතන account කියන එක touch කරන්න. දැන් ඔයා මෙතන privacy කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන උඩම last seen කියලා බලා ගන්න පුළුවන්. දැන් ඔයා ඒක touch කරන්න. ඊට පස්සේ ඔයා මෙතන තුන්වෙනියට තියෙන my contact expert කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාට අවශ්‍ය contact එක මෙතනින් ඔයා select කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන select කරගත්තට පස්සේ මෙතන හරිය ලකුණ touch කරන්න. මම දැන් මෙතනින් back වෙලා මගේ business WhatsApp එක open කරගන්නවා. ඔයාට මම වීඩියෝ එකේ මුල හරියේදී මගේ business WhatsApp එක open කරලා මගේ contact එකට ගියාට පස්සේ ඔයා මම online ඉන්නවා දකින්න ඇති. දැන් ඔයාට මම මගේ contact එකට ගිහුවාම මම online ඉන්නවා දැක් ගන්න ලැබෙන්නේ නැහැ. දැන් මම මගේ normal WhatsApp එකට ආයෙත් යනවා. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා online hide කරපු contact එක ඔයාට අවශ්‍ය වුණ වෙලාවක ඔයා ආයෙත් online ඉන්නවා කියලා දැනගන්න පුළුවන් වෙන සකස් කරගන්න ආකාරය පිළිබඳව. දැන් ඔයා ආයෙත් මෙතන last scene කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයා මෙතන my contact expert කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයා මෙතන tick එක දාපු contact එක නැවත tick එක අයින් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන හරිය ලකුණ touch කරන්න. දැන් මම මෙතනින් back වෙලා මගේ business WhatsApp එක open කරගන්නවා. දැන් ඔයාට මගේ contact එකට ගියපුවාම මම ආයෙත් online ඉන්නවා බලා ගන්න පුළුවන්. මම ඔයාට වීඩියෝ එකේ කියලා දුන්න ආකාරයට ඔයා WhatsApp එකේ setting වලට යද්දී ඔයාට last seen කියලා දැක ගන්න නොලබුණොත් එහෙම ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ WhatsApp එක update කරගන්න. ඔයාට අද මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මම තව app පිළිබඳව ගොඩක් වීඩියෝ මගේ channel එකේ කරලා තියෙනවා. ඔයා ඒවත් ගිහින් නරඹන්න. ඔයාට මේ වීඩියෝ එකේ කොතන හරි තැනක් පැහැදිලි නම් තේරෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මට comment එකක් දාන්න යන්න. මම ඔයාට ඒකට අනිවාර්යයෙන්ම reply එකක් එවනවා. ඒ වගේම මේ වීඩියෝ එක පිළිබඳව අදහස් දුව අනිවාර්යයෙන්ම comment එකක් දාන්න යන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක තවත් යාළුවෙකුට මේ පිළිබඳව දැනගන්න share කරන්න. like එකකුත් දාන්න යන්න අමතක කරන්න එපා. එහෙනම් තව අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාට සුබ දවසක්.